සතිය collective nouns ගැන කතා කරේ. අද ඒකේ අපිට answers කීපයක් කතා කරන්න තියෙනවා. answers වගේ ඔයාලට ලියන්න කිව්වා. මේ answers ටිකත් අපි කතා කරන්න තියෙනවා. පොඩ්ඩක් මතක් කරගමු ගිය සතියේ කතා කරපුදී අපි collective nouns ගැන කතා කරා. කියන්නේ මේ වගේ a herd of elephants, a group of boys, a pile of newspapers, so these are the collective nouns. We have collective nouns. And we use collective nouns. අපි collective nouns පාවිච්චි කරනවා ගොඩාක් දේවල්. herd of elephants තමයි ගොඩක්. හැබැයි ඒක කණ්ඩායමක් විදිහට පෙන්නනවා. boys ළමයි ගොඩක්. හැබැයි group එකක් කියවම එක කණ්ඩායම. පත්තර විශාල ප්‍රමාණයක්. pile කියවම එක ගොඩක්. එක වගේ දේවල් එකට එකතු කරලා group එකක් විදිහට පෙන්නන අපි collective nouns පාවිච්චි කරනවා. ඒත් අපි the lesson we learned last week was to identify how to identify whether these collective nouns singular or plural. හඳුනා ගන්න එක මේ collective nouns singular ඒක වචන ඒවද බහු වචන ඒවද කියලා හඳුනා ගන්න එක. අපේ collective nouns singular වෙන්නත් පුළුවන් plural වෙන්නත් පුළුවන්. ඒක තීරණය වෙන්නේ collective noun එක උදාහරණයක් විදිහට ගත්තොත් කණ්ඩායම එකක් විදිහට ගන්නවා නම් singular කණ්ඩායම ඇතුලේ ඉන්න අය තනි තනිව කරන දෙයක් ගැන කියනවා නම් එතකොට plural collective noun. එහෙම තමයි අපි ගිය සතියේ කතා කරේ. හරිද? collective noun එක කණ්ඩායම එකක් විදිහට ගන්නවා නම් one unit එකක් ඒකකයක් විදිහට ගන්නවා නම් collective noun එක singular වෙනවා. මේ කණ්ඩායම ඇතුලේ ඉන්න අය තනි තනිව කරන දේවල් ගැන කතා කරනවා. ඒතර ගොඩාක් පිරිසක් නේතර collective noun එක plural විදිහට ගන්නවා. බහුවචන විදිහට අරගෙන අපි verb එක තියනවා. දැන් අපි කරපු activity එකේ ඔයාලට මම ගෙදරදී කරන්න කියලා කිව්වා question number 3 4 දෙක මම හිතන්නේ question number 3 එකයි question number 4 එකයි right ඒතර ඔයාලට මම කරන්න කිව්වේ homework එකක් විදිහට මෙන්න මේ activity එක fill in the blanks with the correct verb. Question number 3 second page question number 3 දෙවෙනි පිටුව තුන්වෙනි ප්‍රශ්නය. හරිද? හරි බලා ගන්න. දැන් තමන්ගේ බලන්න තමන් ලියපු answers වල තමන් ලියපු උත්තර හරිද වැරදිද කියලා බලන්න. තමන්ගේ උත්තර වැරදි නම් හරි උත්තර ලියා ගන්න පැහැදිලිද? හරිද? right second question number 2 every question එක බලමු. complete the sentences with words given in the box. box එකේ දීලා තියෙන වචන තමයි crowd කියවම මිනිස්සු ගොඩක් එක තැන ඉන්නවා නම් අපි කියන crowd එකක්. team කණ්ඩායම කියන්නේ players ලා ක්‍රීඩකයෝ කණ්ඩායමක් එකට නම් අපි කියන team එකක්. family කියන්නේ පවුල. crew කිව්වම ගොඩක් වෙලාවට sailors ලා කණ්ඩායම නාවිකයෝ කණ්ඩායමකට අපි කියන crew එකක්.
ඔකෙස්ට්‍රා කියන්නේ වාදක මණ්ඩලය. වාදක මඩුල්ල. වාදක මඩුල්ලකට අපි කියන ඔකෙස්ට්‍රා එක. දැන් බලමු answers ඉවයි. Question number 1. How many players are there in a volleyball? Are there in a volleyball? උත්තරේ විදියට එන්න ඕනේ team කියන එක. How many players are there in a volleyball team? volleyball කණ්ඩායමක players ලා කී දෙනෙක් ඉන්නවාද? Question number 2 දෙක උත්තරේ එන්න ඕනේ team කියන එක. The consists of 14 musicians. දැන් මෙතන බලන්න consist කියන verb එක සමන්විත වෙනවා. සමන්විත වෙනවලු 40 musicians සංගීතඥයෝ 40කගේ. හරිද? දැන් consist කියන verb එක කොහොමද ඒක හැදිලා තියෙන්නේ? consist කියන verb එක අගට s එකක් එකතු කරලා තියෙනවා. consist තමයි verb එක සමන්විත වෙනවා. ඒක අගට s එකක් දාලා තියෙනවා. සාමාන්‍යයෙන් අපි ඇයි අගට s එකක් දාන්නේ? ක්‍රියාපදේ. මේ දීලා තියෙන root verb එකක්. බහුවචන බහුවචන කරන්නද ඒක වචන කරන්නද? ඒක වචන කරා. ඒක වචන කරන්න තමයි s එක දාන්නේ. s හරි es හරි ක්‍රියාපදයකට දැම්මොත් ඒක වචන කරන්නේ. බහුවචන කරන අපි s දාන්නේ නාම පදවල. හරිද? ක්‍රියාපදේ root verb එකේ අගට s හරි es හරි එකතු කරොත් ඒ කියන්නේ verb එක singular කරන්න තමයි හදලා තියෙන්නේ. verb එක singular එහෙම කරන්නේ අපි simple present tense වල. හරිද? ඉතින් මේ verb එක singular. ඒක වචනයි. එහෙනම් මෙතන එන උත්තරේ තමයි orchestra. Orchestra consists of 40 musicians. ඉතින් orchestra කියන එක singular ද plural ද? අපි එදා ඉගෙන ගත්ත විදියට. orchestra කියන එක singular ද plural ද? උන් කරා උඩට කොහොමද අපි ඒක බලාගන්නේ? singular එකක්ද plural එකක්ද? එදා විදු. orchestra කියන එක singular ද plural ද? ප්ලුරල් plural ද singular ද? අනුන් කියන පාට singular ද plural ද? දැන් ගිය සති කරපුවේ මතක නෑ වගේ. singular ද plural ද? සිංගියුලර් ඕගොල්ලෝ මේක singular ඇයි අපි කියවනේ verb එකයි මොකක්ද අනිත් එක? subject එකයි ගැලපෙන්න ඕනද නැද්ද? ගැලපෙන්න ඕනේ. අපි මේ සති කිව්වේ subject එක singular නම් verb එක singular. subject එක plural නම් verb එක plural. ඔකට තමයි අපි subject verb agreement කියලා කිව්වේ. ඉතින් verb එක singular නම් s එක දාලා singular කරලා කියන එකට
orchestra කියන collective noun එකක් singular එක. තේරුණාද? මේ සතිය අපි කතා කරේ ඒක. තේරුණා. orchestra තමයි උත්තරේ answer එක. ඒක singular. Next one. The ships were all very tired after their long sea voyage. sea voyage එකක් කියන්නේ දීර්ඝ මුහුදු ගමනකට. ship එකේ නාවිකයන්ට ගොඩක් මහන්සි දීර්ඝ මුහුදු ගමනකින් පස්සේ. දැන් ඔයාලට මේකේ verb එක මොකක් කියලාද පේන්නේ? මොකද්ද verb එක? sentence එකේ verb එක මොකක්ද? verb කියන verb එක singular verb එකක්ද plural verb එකක්ද? plural verb එක. past tense වල was කියන්නේ singular. ඒකේ plural verb එක තමයි were. ඒ කියන්නේ verb එක plural. verb එක plural නම් subject එක මොන වෙන්න ඕනේ? එකක් plural වෙනවා. එහෙනම් ships crew කියන්නේ නාවික කණ්ඩායමට. crew කියන එක එතන බහුවචන වෙලා ඇවිල්ලා තියෙනවා. ships crew were all tired after their long sea voyage. ඒක නාවික කණ්ඩායමක් වුණාට තනි තනි පුද්ගලයෝ ගැන කියලා තියෙනවා. කණ්ඩායම ඇතුලේ ඉන්න එක එක නාවිකයට මහන්සි කියන එක. right. question number 4 හතර. There was a large at the football stadium. එතනත් මොකද verb එකේ? ඒකේ verb එක තමයි was. was කියන එක singular ද plural ද? singular singular verb එකක්. ඒක වචනයි. අපව දෙයා වලින් වාක්‍ය පටන් ගන්නකොට subject එක තියෙන්නේ verb එකට පිටිපස්සෙන්. මේ තියෙන subject එක. verb එක singular නම් subject එකත් singular වෙන්න ඕනේ. උත්තරේ එන්නේ crowd කියන එක. There was a large crowd at the football stadium. ගම විශාල සෙනගක් හිටියා football stadium එකේ. ඒක ඒක වචන විදියට අරන් තියෙනවා. හරිද? හතරවෙනි එකට උත්තරේ crowd. right. question number 5 පස්වෙනි ප්‍රශ්නය. My have always been my greatest
supporters. Said the tennis champion. Tennis champion කියලා තියෙනවා, tennis shooter කියලා තියෙනවා. මගේ මෙන්න මේ අය තමයි හොඳම සපෝටර්ස්ලා මට ඉන්න. අපිට ඉතුරු වෙන උත්තරේ මොකද්ද? ඉතුරු වෙනවා family. My family have always been my greatest supporters, said the tennis champion. මොකක්ද එතන verb එක? ක්‍රියාපදේ have කියන එක singular ද plural ද? Plural. have කියන verb එක plural බහුවචනයි. ඒක වචන පදේ තමයි has. හරි. මේක බහුවචන. family කියන එකත් මොන විදිහට දාන්න තියෙන්නේ? family කියන එකත් එතරම් තියෙන plural විදිහට. ඒ කියන්නේ පවුලේ එක එක අය ගැන කියලා තියෙනවා. අම්මා තාත්තා අයියා මල්ලි මේ අය වෙන වෙනම අරන් කතා කරලා තියෙන්නේ. මට ගොඩක් support කරනවා කියලා. right. දැන් ඔය කතා කරේ question number 2 එකේ තියෙන ප්‍රශ්න පහේ උත්තර. answers ටික. ඊළඟට අපි ඉක්මනට බලමු. question number question number 3. question number 2 එකේ තමයි දැන් අපි කතා කරේ. ඊළඟ question number 3 ඒකත් collective nouns වලින්මයි තියෙන්නේ. question number 3 first part පළවෙනි එක. Their family smaller than ours. මෙතන their family අපිට උත්තර දෙනවා is are කියලා දෙකක්. මොකක්ද එතනින් ගන්නෙ? ඔවුන්ගේ පවුල අපේ පවුලට වැඩිය පොඩි කියන එක. හරිද? එතකොට මෙතන පවුලේ අය වෙන වෙනම ගත්තොත් family කියන collective noun එක. අම්මා තාත්තා කියන වෙන වෙනම ගත්තොත් ඔයාලා ගන්නවා ආ කියන එක. පවුල එක කණ්ඩායමක් විදියට ගත්තොත් ඔයාලා ගන්න ඕන is කියන එක. හරි. මොකද උත්තරේ ගන්න ඕනේ? Is. ඔකට උත්තරේ ගන්න ඕන ඔයාලා is කියන එක. හේතු පවුල එක යුනිට් එකක් එක ඒකකයක් විදියට ගත්තාම ලොකුයි මේ. ලොකුයි කියන එක. හරි. අපේ එක ලොකුයි කියන්නේ. their family is smaller than ours කම අපේ පවුලට වැඩිය යාළයි පවුල කුඩායි කියන එක. හරි. තනි තනිව නෙමෙයි අරන් තියෙන්නේ ඔක්කොම එකට ගත්තාම පවුලේ ඉන්න පිරිස ඔක්කොම එකතු කරාම මේ පවුල ලොකුයි කියන එක. එයාලගේ පවුල පොඩි කියන එක. ඒක ඔයාලා ගන්න ඕන verb එක is. ඒක ඔක්කොම එකක් විදියට ගන්න ඉන්න. දෙවැනි ප්‍රශ්නය
හරිද? ඒතකොට කලින් කිව්ව දේම තමයි මොකද හේතුව මේක සිංගියුලර් නම් තනි එකක් විතර ගන්නකොට මේක සිංගියුලර් වෙනවා. කලෙක්ටිව් නවුන් එක. එහෙනම් ඔයාලා verb එකක් සිංගියුලර් කරන්න ඕනේ. ඒකයි is ගත්තේ. The crowd were cheering at the top of their voices. ඔතන ඔයාලා මොකද ගත්ත උත්තරේ? was the word. ඇයි were ගන්නෙ? ආන්සර් එක විදියට. crowd කියන්නේ සෙනග. ඉන්න පිරිස cheer කරනවා. කියන්නේ සතුටින් කෑ ගහනවා. cheering at the top of their voices කියන්නේ කට්ටිය උපරිම සද්දෙන් කෑ ගහනවා සතුටින්. මේ ඉන්න සෙනග crowd එක. එතකොට ඒක කරන්න පුළුවන් කණ්ඩායම් විදිහට කෑ ගහන්න පුළුවන් තනි තනිව පුද්ගලයන්ට කෑ ගහන්න පුළුවන්. කෑ ගහනවායි කියන එක මෙතන තමන්ගේ උපරිම සද්දෙන් top of their voices තමන්ගේ උපරිම සද්දෙන් එයා කෑ ගහනවා සතුටින්. එතන අර individuals හරිද? තනි තනියෙන් තමයි මේ වැඩේ කරන්න ඕනේ. හරිද? acting individually කියන එක. තනි තනිව තමයි ක්‍රියාත්මක වෙන්න ඕනේ. කෑ ගහන්න බෑනේ අපි පස් දිනක එකතු වෙලා පස් දෙනා තනි තනියෙන් ඕනේ කෑ ගහන්න. හරිද? එතකොට මේ crowd කියන collective noun එක මම කියවා අර acting individually තනි තනියෙන් ක්‍රියාත්මක වෙනවා නම් collective noun එක singular ද plural ද? Plural. එතකොට plural. collective noun එක plural වෙනවා කියන්නේ verb එකක් plural වෙන්න ඕන. මොකද මෙයා subject එකනේ. verb එක plural වෙන්න ඕනේ. plural verb එක තමයි were කියන්නේ. The crowd were cheering at the top of their voices කියලා උන answer එක එන්නේ. Next one. Question number 3. There is a small crowd outside the gate. ගේට් එකෙන් එළියේ ඉන්න පොඩි සෙනගක්. දැන් එතන තනි තනි පුද්ගලයෝ ගැනද කියලා තියෙන්නේ කණ්ඩායම එකට අරන්ද කියලා තියෙන්නේ. ගේට් එකෙන් එළියේ සෙනග ඉන්නවා කියවම ගේට් එකෙන් එළියේ පොඩි සෙනගක් ඉන්නවා. small crowd. එතකොට කොහොමද අරගෙන තියෙන්නේ? ගේට්වෙන් එළියේ ස්මෝල් ක්‍රවුඩ් එකක් ඉන්නවා. ඒ කියන්නේ පොඩි සෙනගක් ඉන්නවා කිව්වහම තනි තනියෙන් පුද්ගලයෝ නෙමෙයි ඔක්කොම එකතු කරාම තමයි ඒක කියන්නේ. ඔක්කොම එකට අරගෙන යුනිට් එකක් විදිහට අරගෙන. එතකොට මම කිව්වා යුනිට් එකක් විදිහට ගත්ත ගමන්ම කලෙක්ටිව් නවුන් එක සිංගියුලර් වෙනවද ප්ලූරල් වෙනවද? යුනිට් එකක් එකට ගත්තොත් ඔක්කොම එකතු කරලා ගත්තොත් එකට collective noun singular වෙනවද plural වෙනවද? කතා කරන්න බලන්න. singular. crowd කිව්වහම සෙනග අයියෙන් කෑ ගහනවා. ඒතකොට එයායි තනි තනියෙන් කෑ ගහනවා. ඒකේ ඉන්න පුද්ගලයෝ collective noun එක ඇතුලේ ඉන්න අය සෙනග crowd එක acting individually තනි තනියෙන් ක්‍රියාත්මක වෙනවා නම් collective noun එක plural.
හැබැයි ඒ කණ්ඩායමක් විදිහට එනවා නම් යුනිට් එකක් විදිහට එනවා නම් එතකොට singular සිංගියුලර් වෙන්න ඕන. එහෙනම් collective noun එක singular වෙනවා. කියන්නේ crowd කියන එක එතකොට මෙතන singular. දෙවනි වාක්‍ය crowd කියන එක plural. තුන්වෙනි වාක්‍යෙට එතකොට crowd කියන එක singular. එහෙනම් verb එක is. මොකද හේතුව වාක්‍ය පටන් ගන්න තියෙන දෙයාවලින් වාක්‍ය පටන් ගන්නකොට අපිට verb එකට පිටිපස්සෙන් තමයි subject එක තියෙන්නේ. There's a small crowd outside the gate. Question number 4. Khatara. All her family are vegetarians. මෙයාගේ පවුලේ අය ඔක්කොම vegetarians ලා. family කියන collective noun එක එතකොට singular ද plural ද? පවුලේ අය ඔක්කොම එකට දරන් තියෙන වෙන වෙනම දරන් තියෙන. මෙතන නම් එකට singular ඔක්කොම එකට අරන් තියෙන family වල පළවෙනි වාක්‍යය. මෙතන තනි තනි අය ගැන කියන්නේ. ඔක්කොම vegetarians වුණාම අම්මා තාත්තා ඒ වගේ වෙන individually acting වෙන වෙනම ගත්තාම collective noun එක plural verb එකත් plural. හරිද? මේ තමයි හතරවෙනි ප්‍රශ්නේ. ඊළඟට පස්වෙනි හතරවෙනි එකට උත්තරේ ආ. පස්වෙනි ප්‍රශ්නේ අන්තිම ප්‍රශ්නය. Cricket team have just finished their warm-up exercises. Cricket team have or has just finished their warm-up exercises. That is warm-up exercises. දැන් ඉවර කරා විතරයි. verbs දෙකක් අපිට දීලා තිනවා has have කියලා. මතක තියාගන්න has කියන්නේ singular verb එක. have කියන්නේ plural verb එක. has කියවම ඒක වචනයි. have කියවම බහු වචන. දැන් අපි ගන්න ඕන මොන verb එකද? මොකක්ද ඔයාලා දාපු උත්තරේ ඔය පස්වෙනි ප්‍රශ්නෙට? පස්වෙනි එකට මොකක්ද ඔයාලා ලියපු උත්තරේ? කියන්න බලන්න. have ඔව් have කියන එක ඉන්නොයි have කියන එක ගත්තේ. මොකක් හින්දාද? ඒකද ඔයාලට එතන පොඩි දෙයා කියලා තියෙනවා. blue කියලා blue එකකුත් තියෙනවා. මෙන්න මේ දෙයා කියන එක. ක්‍රිකට් කණ්ඩායම ඔවුන්ගේ warm up exercises ඉවර කරා. දෙයා කියනම ඔවුන්ගේ ගොඩක්. එහෙනම් ටීම් එකේ පුද්ගලයෝ කණ්ඩායමක් විදිහට නෙමෙයි අරන් තියෙන්නේ. තනි පුද්ගලයෝ තමන්ගේ warm up exercises ඉවර කරා. එහෙනම් මේක බහුවචනයි. They have. The cricket team have just finished their warm-up exercises. Right? Cricket කණ්ඩායම දෙයා කියන්නේ ඔවුන්ගේ කිව්ව ගාම බහුවචනයි කියලා තේරෙනවනේ.
එතකොට have කියලා තමයි ගන්න තියෙන්නේ. right. එතකොට අපි දැන් කතා කරේ ඔය තුන්වෙනි ප්‍රශ්නය. ඊළඟට හතරවෙනි ප්‍රශ්නෙටත් answers ලියන්න කිව්වා. dialogue එක fill කරන්න කියලා කිව්වා නේද මම ඉතින්. dialogue එක fill කරන්න කියලා කිව්වනේ. ඔව් සර්. එහෙනම් ඉක්මනට ඒකේ උත්තර බලමු. මම ඔයාලට බෝඩ් එකේ දාන්නේ නැහැ. ඒක අපි ස්ක්‍රීන් එක ෂෙයා කරලා කරමු ඉක්මනට. right. right. බලා ගන්න. Right. Question number 4. Fill in the blanks and complete the dialogue. Use the expressions given in the box. You can මේ යට box එකේ උත්තර දීලා තියෙනවා. ඒ answers වලින් හිස්තැන් පුරවන්න කියන එක. right. අපි ඉක්මනට මේ උත්තර ටික කියවගෙන යන්න. බලන්න දීලා තියෙන answers ටික. answers ටිකක් කියවම අපිට මට උත්තර ටික දාගෙන යන්න පුළුවන්. හරි. Hello, good morning. Yes, I got to know about it from my brother. Good morning. Yes, I got to know about it from my brother. කියන මම සහෝදරයෙක්ගෙන් තමයි මේ දේ ගැන දැනගත්තේ. Will you join the tree planting campaign? Tree planting campaign එකක් කියන්නේ ගස් සිටුවීමේ වැඩසටහනක්. ඒකට ඔයාත් join වෙනවද? එකතු වෙනවද? සාමාන්‍යයෙන් මේ වගේ ඔයාලා dialogue එකක් fill කරන්න දුන්නාම හිස්තැනට එන උත්තරේ හිස්තැනට එන්නේ මොන උත්තරේද කියලා බලන්න ගොඩක් අයට යට වාක්‍ය කියවන්න. එතකොට උත්තරේ මොකද්ද උඩට එන්නේ මොකද්ද කියලා හිතා ගන්න පුළුවන්. මොකද උඩ කෙනා කියන දෙයට තමයි යට කෙනා උත්තරේ දෙන්නේ. එතකොට යට කෙනා යට ඉන්න කෙනා කියන්නේ මොකද්ද කියලා බලන්න. එතනම හිස්තැනට යටින් කියන්නේ මොකද්ද කියලා බලන්න. එතකොට උඩට එන්නේ මොකද්ද කියලා බලා ගන්න පුළුවන්. right. දෙවෙනි එක then someone may I join you to go to the tree planting campaign. May I join you මමත් එකතු වෙනද ඔයාට tree planting campaign එකට. ඒ කියන්නේ මේ ගස් සිටුවීමේ වැඩසටහනට. third one, can we take extra plants we have in our garden? ඒ කියන්නේ අපේ garden එකේ තියෙන extra plants අමතර පැල අපිට අරන් යන්න පුළුවන්ද? next one, can we take flower plants too? flower plants කියන්නේ මල් පැලත් අරන් යන්න පුළුවන්ද? last one, how do we look after these plants? කොහොමද අපි මේ පැල look after කියන්නේ බලාගන්නේ? එක බලාගන්නේ කොහොමද මේ? right. දැන් බලමු dialogue එකයිමත්. දැන් බලන්න Saman, hello, good morning, Jagat. Have you heard about the tree planting campaign in our school? Have you heard? කියන්නේ ඔයාට අහන්න ලැබුණද? tree planting campaign එක අපේ ඉස්කෝලේ. ඒකට answer එක එන්න ඕනේ
පළවෙනි ඔයාලට දීලා ආන්සර්ස් වල දීලා තියෙන පළවෙනි ආන්සර් එක වෙන්නේ මේක. ඒක හිතා ගන්නත් පුළුවන් ඔයාලට පළවෙනි එක මොකද hello good morning කියලා තමයි අර මොකද හේතුව සමාන් කියනෝනේ hello good morning කියලා. එතකොට ජගතුත් hello good morning. Yes, I got to know about it from my brother. මම සහෝදරයාගෙන් එක දැනගත්තා. Will you join the tree planting campaign? ඒ කියන්නේ ඔයත් මේ tree planting campaign එකට සම්බන්ධ වෙනවද? එතකොට ඒක එන්නෝනේ මෙන්න මේ පළවෙනි හිස්තැනට. ඊළඟට සමන් yes I am hoping to go there. කියන්නේ ඔයා අහනවනේ will you join the tree planting campaign? ඔයත් මේ ගස් සිටුවීම වැඩසටහනට යනවද? Yes I am hoping to go there. සමන් කියන ඔව් මම hoping to go කියන්නේ යන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. It will be held on next Monday. ඒක තියෙන්නේ ඊළඟ සඳුදා. ඊළඟට දැන් බලන්න දැන් ජගත් කියන තැනට ඔයාලට උත්තරේනේ හොයාගන්න ඕනේ මෙතෙන්ට. ඔයාලා මේ යට කොටස යට උත්තරේ කියවන්න ඉස්සෙල්ලා. හිස් තැනට යට වාක්‍ය කියවන්න. ඒකේ කියන්නේ බලන්න සමන් yes you can take them. ඔව් ඔයාට ඒව අරන් යන්න පුළුවන්. If we plant many trees. අපි පැල ගොඩක් ඉඳුවොත් it will be good for the environment. ඒක පරිසරයට හොඳයි. ඔව් ඔයාට පුළුවන් ඒව අරන් එන්න. අපි ගස් වැඩිපුර සිටුවොත් ඒක හොඳයි. ඒක තමයි උත්තරේ. එහෙනම් ඊට උඩ අහන්න ඕනේ මෙන්න මේ වගේ එකක්. මොකද්ද? Yes you can take them කියලා කියන්නේ ඔව් ඔයාට ඒව අරන් යන්න පුළුවන් කියලා. ඒ කියන්නේ මොන හරි අරන් යන්න පුළුවන්ද කියලා උන අහන්න. මෙන්න මේක මේ තියෙන්නේ. Can we take extra plants we have in our garden? ඒක තමයි තේරෙන්නේ. Can we take extra plants we have in our garden? ඒකෙන් ඕනේ දෙවෙනි හිස්තැනට. මෙන්න මෙතෙන්ට. Can we take extra plants we have in our garden? අපේ වත්තේ තියෙන extra plants. extra පැල අරන් යන්න පුළුවන්ද? Yes we can take. Yes මෙතෙන්ට එන්න ඕනේ. Yes you can take them. If we plant many trees it will be good for the environment. Right. ඊට පස්සේ එමත් හිස්තැන. ඒ blank එකට එන එක හොයන ඊට යට කොටස කියවන්න. සමාන කියනවා yes we can take flower plants. ඔව් අපිට මල් පැල ගෙනියන්නත් පුළුවන්. I'll also take a rose plant to plant in the school premises. පාසල් භූමියේ ඉඳන් මම rose plant එකක්. rose පැලයකුත් අරන් එනවා. Yes we can take flower plants. ඔව් අපිට මල් පැල අරන් යන්න පුළුවන්. එතකොට උඩ අහන්න ඕනේ මල් පැල අරන් යන්න පුළුවන්ද කියලා. ඒක තියෙනවා මෙන්න තියෙනවා can we take flower plants too? අපිට මල් පැල අරන් යන්නත් පුළුවන්ද? එතකොට මෙයා උත්තර දෙනවා yes we can take flower plants. අපිට මල් පැල අරන් යන්න පුළුවන්. මම රෝස පැලයකුත් අරන් එනවා. right. ඊළඟට ආපහු blank එක හිස්තැන හිසට යටින් කොටස කියවන්න. We have to water and manure them timely. We have to water අපිට වතුර දාන්න වෙනවා. manure කියන්නේ පෝර. වර්ග අපිට වෙලාවට දාන්න වෙනවා timely. ඒ කියන්නේ වතුර පෝර වෙලාවට දාන්න. ඒ කියන්නේ කොහොමද මේවා රැක බලා ගන්න කියලා අහන්න ඕනේ. එහෙනම් how do we look after these plants? ඒක එන්නේ මෙතෙන්ට. How do we look after these plants? එතකොට උත්තරේ කියන කොහොමද මේ පැල බලාගන්නේ? We have to water and manure them timely. මට වතුර පෝර වෙලාවට දාන්න. right. ඊළඟට අයමත් blank එකක්. blank එකට යටින් තියෙනවා සමන් yes you can join me. ඔයාට පුළුවන් මාත් එක්ක එකතු වෙන්න. then see you on next Monday. එහෙනම් ඊළඟ සඳුදා හම්බෙමු. yes you can join me. ඔයාට පුළුවන් මාත් එක්ක එකතු වෙන්න කියලා කියන්න නම් මෙයා එකතු වෙන්න පුළුවන්ද කියලා අහන්න ඕනේ. මේ තියෙන then සමන් may I join you to go to the tree planting campaign. එතන ප්‍රශ්නාර්ථ ලකුණක් දාන්න අගට මෙතෙන්ට. එහෙනම් සමන් may I join you. මම ඔයත් එක්ක එකතු වෙන්නද
tree planting campaign එකට යන්න ප්‍රශ්නයක් ඒක එන්න ඕනේ අන්තිම හිස්තැන් මෙන්න මෙතෙන්ට question mark එකක් දාගන්න අගට right answers ටික හරිද ඒ විදිහට ලියලා තියෙන්නේ ඔව් සර්. හරි ඔයාලට බලා ගන්න එක ගැටලුවක් වුණාද උත්තරේ විදිය එහෙම ප්‍රශ්නයක් උනේ නෑනේ නෑ. නිතරම මං කියන්නේ ඔයාලට ඔයාලට ඔය ඩයලොග් එකක් ෆිල් කරන්න දුන්නොත් හිස්තැනට යටින් කියපු දේ කියලා තියෙන දේ කියවන්න. මොකද හිස්තැනට යටින් කියලා තියෙන දේ කියවන්නේ කියන්නේ එතකොට උඩ ගොඩක් වෙලාට අහපු දෙයකට තමයි යට උත්තරේ දෙන්නේ. හරිද? ඒකට ඔයාලට උඩින් එන්න ඕන මොකක්ද කියලා ලේසියෙන්ම හොයාගන්න පුළුවන්. right. ඊළඟට right. දැන් ඒකේ උත්තර ටික හෙම්මොත් උත්තර වලට හරි දා ගන්න ඕන. දැන් කියන ඕඩර් එකට තියෙනවා නම් ඔයාලා හරි දා ගන්න ඕනේ. තමන්ගේ උත්තර වැරදි නම් ඒ correction කරගන්න ඕනේ. හරිද? right. එතකොට ටියුට් එකේ අපි ඊළඟ කොටස පටන් ගන්න හදන්නේ ඒ කියන්නේ prepositions විපාත පද ආඩමක් තියෙනවා ඒක පටන් ගන්න තමයි අද හදන්නේ කියන්නේ ඔයාලගේ මෙන්න මේ pupils book එකේ පාඩම මෙන්න මේ page number 5 වල තියෙන prepositions කියලා ඒ කොටස තමයි අපි අද කරන්නේ chapter unit 1 වල තියෙන activity එකක් prepositions හරිද grammar unit එකක් ඒ කොටස තමයි අද කරන්නේ ඒකට ඔයාලා මම කියන්නම් දැන් ලබන සතියේ එනකොට ඔයාලා මෙන්න මේ page number 4 වල තියෙනවා abilities and talents කියලා paragraph එක passage එකක් ඒක කියවලා ඒකේ ප්‍රශ්න වගේක් අහලා තියෙනවා ඒ ප්‍රශ්න වලට උත්තර ලියලා තියෙනවා හරිද මේක කියවලා ප්‍රශ්න වලට උත්තර ලියන්න ඒක ලබන සතියේ මම ඔයාලට ඒක මොන්ට අපි කරලා ඒකේ answers මොනවද කියලා කතා කරනවා හරි ඒක නිසා ඒක මතක තියාගන්න ඕනේ page number 4 වල තමයි තියෙන්නේ abilities and talents කියලා passage එක ඒක කියවලා ඒක ප්‍රශ්න වලට උත්තර ලියන්න ඕනේ හරි එහෙනම් අපි පාඩම පටන් ගමු pupils book එක ලැබිච්ච නැති අය ඉන්නවද කවුරුහරි හම්බෙච්ච නැති අය සර් මට හම්බ වුණේ නැහැ. ඔයාලා මම ඔයාලට කිව්වද ඒක ඩවුන්ලෝඩ් කරගන්න විදිය pupils book එක ගිය සතියේ මම ඔයාලට පෙන්වන්නේ නැද්ද ඒක ඩවුන්ලෝඩ් කරගන්න විදිය pupils book එක හරි මම දැන් පෙන්වන්නම් ඔයාලට ඒක කොහොමද ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා හරිද pupils book එක ඔයාලට පුළුවන් ඩවුන්ලෝඩ් කරගන්න ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන් කම්පියුටර් එකට ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන් මේ PDF එක soft copy එක ඔයාලට තියාගන්න පුළුවන් පොත වගේ දැන් මම ඒක තමයි මේ ඔයාලට පාවිච්චි ෂෙයා කරලා පෙන්නන්නේ ඒක හරිද බලා ගන්නකො මම පෙන්නන්නේ ඒක ඔයාලා ඒකට පාවිච්චි කරන්න ඕන වෙබ්සයිට් එක මම ඒක බෝඩ් එකේ ලියන්නම් වෙබ්සයිට් එක අධ්‍යාපන ප්‍රකාශන දෙපාර්තමේන්තුව හරිද වෙබ්සයිට් එක තමයි
gov.lk dot දෙකක් කියනවා හොඳ edupub.gov.lk ඔක තමයි වෙබ්සයිට් එක හරිද ඔයාලට පෙන්නන්න හරිද මේ තියෙන දැන් මේක මේ වෙබ්සයිට් එක මම ගහලා www.edupub.gov.lk ආයි වෙබ්සයිට් එකට ලොග් වුණාම මේක තමයි අධ්‍යාපන ප්‍රකාශන දෙපාර්තමේන්තුව educational publications department හරිද අධ්‍යාපන ප්‍රකාශන දෙපාර්තමේන්තුව ඒකේ තියෙනවා මේ මෙතන downloads කියලා කියනෝනේ download කියලා තියෙනවා ඒක උඩ ක්ලික් කරාම textbooks download කියලා තියෙනවා ඒක උඩ ක්ලික් කරන්න ඊට පස්සේ ඔයාලට එනවා මෙන්න මේ වගේ එකක් textbooks download you can select your language වගේ භාෂාව select කරන්න කියලා තියෙනවා අපි english select කරලා select grade වගේ grade එක select කරන්න ඕනේ ඉතින් අපි grade 9 එක select කරලා next කියලා අපි click කරාම මේ තමයි ඔයාලගේ syllabus එකේ පොත් මේ තියෙන english workbook new syllabus වල දැන් අලුත් syllabus එකනේ කොහොමද English pupils book මේ තමයි English pupils book එක. Health science maths ඔක්කොම තියෙනවා මේක. හරි ගොඩාක් පොත් තියෙනවා. දැන් අපිට pupils book එකේ නෝනේ අපි මේක උඩ ක්ලික් කරාම ඒක ඩවුන්ලෝඩ් වෙන්න පටන් ගන්නවා. හරිද? මේ තියෙන pupils book එක ආපහු ඕපන් වෙනවා. මේක උඩත් ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ පොත මේ විදිහට ඩවුන්ලෝඩ් වෙලා පේනවා. හරිද? පොත දැන් මේක ටිකක් ෆයිල් එකක් නිසා ඩවුන්ලෝඩ් වෙන්න පොඩි වෙලාවක් යනවා. ඒක නිසා ඔයාලට ඔන්න ඔය විදිහට තමයි පොත නැති කෙනෙකුට. හරිද? කාගේ හරි පොතක් නැත්නම් මේ විදිහට ඕනම පොතක් ඔයාලට ඕනම සබ්ජෙක්ට් එකක පොතක් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේක තමයි වෙබ්සයිට් එක. ඔයාලා කියන විදිහට ලොග් වෙන්න. දැන් පොත නැහැ කිව්වනේ පොත නැති අය විදිහට ඒකේ soft copy එක කියන්නේ PDF එක download කරලා තියාගන්නකොට වැඩ කරන්න පුළුවන් මොකද පොත් ස්කෝල් වල පොත් අඩුවෙන් ලැබිලා තියෙන සමහර පොත් මොකද හේතුව අපිට ගිය අවුරුද්දේ ළමයිගේ පොත් ටික තාම එකතු කරගන්න බැරි වුණා. ඒක නිසා පොත් අඩුයි. පරණ පොතේ අලුත් පොතේ කවලම ඉන්නේ දෙන්නේ. අලුත් පොත් ටික ආවා ඒකට පරණ පොත් තාම ගන්න බැරි වුණා ගොඩක් ස්කෝල් වල. ඒකයි පොත් අඩුවක් තියෙන්නේ. right. අපි පාඩම පටන් ගමු prepositions. උදාහරණයක් මම ලියන්නම් උදාහරණ කීපයක්. මම sentences දෙකක් ලියලා තියෙනවා බලන්න. First one පළවෙනි එක the book is on the table. තියෙනවා the book is on the table. ඒ කියන්නේ පොත තියෙනවා මේසය උඩ. හරිද?
දෙවෙනි එක කියනවා it is made of gold. මේක හදලා තියෙන්නේ රත්තරන් වලින්. දැන් මේ වාක්‍ය දෙකේ තියෙනවා විපාත පද දෙකක්. පළවෙනි එක්සැම්පල් එක ගත්තොත් the book is on the table කියන sentence එකේ මොකක්ද පාවිච්චි කරලා තියෙන විපාත පදය? book is on the table කියන එකේ මොකක්ද පාවිච්චි කරලා තියෙන විපාත පදය? මොකද රශ්මි පාවිච්චි කරලා තියෙන විපාත පදේ ප්‍රොපොසිෂන් එක මොකද පාවිච්චි කරලා තියෙන්නේ පළවෙනි සෙන්ටෙන්ස් එකේ ප්‍රශ්න කොහොමද On. කතා කරන්නේ right on කියන එක දෙවෙනි සෙන්ටෙන්ස් එකේ මොකද පාවිච්චි කරලා තියෙන ප්‍රොපොසිෂන් එක ඒකෙන් පාවිච්චි කරලා තියෙන්නේ of කියන එක හරිද දැන් විපාත පද දැන් මේ on කියන preposition එක ඇවිල්ලා තියෙන table කියන noun phrase එක ඉස්සරහින් noun phrase එකක් කියන්නේ noun එකක්ම තමයි noun එක වගේම තමයි වෙනස තියෙන්නේ noun එකක් නම් දැන් gold කියන එකත් gold කියන එක noun එකක් නාම පදයක් හරි හැබැයි මෙතන දැන් table කිව්වොත් noun එකක් table the නැතුව table කිව්වොත් noun the table කිව්වොත් noun phrase එකක් වාක්‍ය වචන දෙකක් නිසා phrase එකක් කියලා කියනවා හරි දෙකම එකයි ඊළඟට මේ on කියන preposition එක ඇවිල්ලා තියෙනවා මොකක් ඉස්සරහින්ද නාම පදයක් ඉස්සරහින් on කියන preposition එක ඇවිල්ලා තියෙනවා නාම පදයක් නැත්නම් noun phrase එකක් ඉස්සරහින් ඇවිල්ලා ඒකෙන් කරන දේ තමයි මේ වචන මේ noun එක table කියන noun එක මේ වාක්‍යයට සම්බන්ධ කරනවා හරිද එතන අපි preposition එක අයින් කරොත් on කියන එක අයින් කරොත් the book is the table කියලා නෙමෙයි වාක්‍ය තේරුමක් නෑ පොත තමයි මේසේ කියලා කියන්නේ preposition එකකින් කරන්නේ මෙන්න මේ නාම පදය වාක්‍යයට සම්බන්ධ කරන එක. ඒක නිසා අපි නාම මේ prepositions වලට කියනවා මතක තියාගන්න prepositions වලට තව නමක් කියනවා link words කියලා. link එක කියන්නේ සම්බන්ධය. link words කියන්නේ connection එක සම්බන්ධය හදන පද හරි prepositions කියන්නේ මතක තියාගන්න link words prepositions වලින් කරන්නේ පද සම්බන්ධ කරන වාක්‍යයට මේ noun එක වාක්‍යයට සම්බන්ධ කරනවා හරි පොත තියෙන්නේ කොහෙද පොත තියෙන්නේ the book is on the table කිව්වහම පොත තියෙන්නේ මේසේ උඩ කියන තැනක් ගැන තමයි කියන්නේ preposition place එක on කිව්වහම තැනක් ගැන කියන්නේ the book is on the table පොත තියෙන්නේ මේසේ උඩ දෙවැනි example එක it is made of gold මේක හදලා තියෙන්නේ රත්තරන් වලින් gold කියන්නේ noun එක නාම පදයක් එතනත්තර of කියන එක ඇවිල්ලා තියෙන නාම පදයක් ඉස්සරහින් ඇවිල්ලා ඒ නාම පදය
වාක්‍යයට සම්බන්ධ කරනවා. of කියන එක අපි ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ made from මේ කියන්නේ හදපු දේ ගැන කියන්නේ. it කියන්නේ මේකනේ. ඒක හදලා තියෙන්නේ හදපු ද්‍රව්‍ය තමයි gold. හරිද? අන්න ඒ වගේ හදපු දේ අඩංගු දේ ගැන කියනනම් අපි of කියන preposition එක ගන්නවා. හරිද? ඒක මතක තියාගන්න prepositions අපි ගොඩක් වෙලාවට පාවිච්චි කරනවා නාම පද ඉස්සරහින් නාම පද වලට අමතරව pronouns සර්වනාම පද ඉස්සරහින් ලියන්න පුළුවන්. අපි උදාහරණ ඉස්සරහට කතා කරනවා. ඒ වගේම ing forms ඉස්සරහින් පාවිච්චි කරන්නත් පුළුවන්. පාවිච්චි කරලා ඒව වාක්‍යයට සම්බන්ධ කරනවා. හරිද? එතකොට මේ prepositions වලින් කියවෙන දේ preposition එකෙන් preposition එකට වෙනස් වෙනවා. සමහර prepositions වලින් දැන් මේ on වගේ place එකක් ගැන කියනවා. of වගේ එකක් ගත්තොත් හදපු ද්‍රව්‍යයක් ගැන කියනවා. දැන් at කියලා අපි ගත්තොත් preposition එක වෙලාවක් ගැන කියනවා. හරි? for කියලා ගත්තොත් for කියන එකේ ගොඩක් තේරුම් තියෙනවා. කාලය ගැන කියන්න පුළුවන්, අරමුණ ගැන කියන්න පුළුවන් ඒ වගේ. එතකොට මේ prepositions වල විපාත පදවල තේරුමත් විවිධයි. හරිද? prepositions වලින් කරන්නේ මතක තියාගන්න නාම පදයක් එහෙම නැත්නම් ගොඩක් නාම පද තමයි nouns හරි pronouns හරි ing forms මම මේ දෙකට උදාහරණ ඉස්සරහට කියන්නම් ing forms ඉස්සරහින් ඇවිල්ලා ඒ පද වාක්‍යයට සම්බන්ධ කරනවා ඒවයින් පෙන්නනවා මේ prepositions වලින් පෙන්නනවා place එකක් පෙන්වන්න පුළුවන් time එකක් පෙන්වන්න පුළුවන් made from හදපු ද්‍රව්‍යයක් පෙන්වන්න පුළුවන් purpose එකක් අරමුණක් පෙන්වන්න පුළුවන් from කියලා එකක් ගත්තොත් කොහේ ඉඳලා දෙන්නේ කියලා තැනක් ගැන කියන්න පුළුවන් ඒ වගේ පාත පද වල විවිධ තේරුම් තියෙනවා හරිද right දැන් අපි ඔයාලගේ ටියුට් එකේ page number 3 තුන්වෙනි පිටුව මෙන්න මෙතන හරිද බලන්න prepositions link words prepositions වලින් කරන්නේ link words පද සම්බන්ධ කරනවා they are used before ඒවා පාවිච්චි කරනවා used before nouns නාම පද ඉස්සරහින් pronouns සර්වනාම පද ඉස්සරහින් and the ing form of verbs ing පද ඉස්සරහින් පාවිච්චි කරනවා to show place මොනවා පෙන්වන්නද ස්ථානයක් පෙන්වන්න position කියන්නේ ස්ථානයක් පෙන්වන්න time කාලය ගැන පෙන්වන්න direction කියන්නේ දිශාව පෙන්වන්න purpose කියන්නේ අරමුණ ගැන පෙන්වන්න මේ වගේ දේවල් ගැන පෙන්වන්න nouns pronouns ing forms ඉස්සරහින් පාවිච්චි කරනවා prepositions වලින් කරන්නේ පද සම්බන්ධ කිරීමක් තමයි කරන්නේ හරිද එතන යට rule තුනක් තියෙනවනේ ඒක ලියා ගන්න මෙහෙම right ලියා ගන්න
ඔයාලා මෙන්න මේ කොටස වල ලියා ගන්න ඕනේ. මේ රූල් තුනක් තියෙනවානේ. මෙතනින් ලියා ගන්න. මම මේ ඔයාලට මේ දීලා තියෙන ඩෙෆිනිෂන් එක ඒකේ තේරුම තමයි කියන්නේ. හොඳද? නිර්වචනය. එතන ලියා ගන්න prepositions link words කියන එක අපි ඉතින් ලියා ගන්න එක. prepositions වලින් පද සම්බන්ධ කිරීම සිදු කරයි. prepositions මගින් පද සම්බන්ධ කිරීම සිදු කරයි. full stop එකක් තියලා ලියා ගන්න. ඒවා නාමපද කමාවක් දාලා සර්වනාම පද nouns pronouns ඒවා නාමපද කමා සර්වනාම පද සහ ing ක්‍රියාපද ing කියන එක ඉරි කැලක් ගහලා ing මේ ලියලා තියෙන විදිහටම ing ක්‍රියාපද ඒවා නාමපද කමා සර්වනාම පද සහ ing ක්‍රියාපද ඉදිරියෙන් යොදා ස්ථානයක් කමා වේලාවක් කමාවක් දාලා අයිමත් දිශාවක් ස්ථානයක් කමා වේලාවක් කමා දිශාවක් හෝ අරමුණක් පෙන්වීම සිදු කරනු ලබයි. හෝ අරමුණක් පෙන්වීම සිදු කරනු ලබයි. හරිද? ලියා ගන්න බැරි වුණා ඉන්නවද? ඔක්කොම ලියාගත්තද? ලියා ගන්න බැරි වුණා ඉන්නවද? ලියාගත්ත සර්. හරි. right. එහෙනම් අපි දැන් අර මම කිව්වේ නාමපද විතරයි මම ඔයාලට උදාහරණ අරන් පෙන්නුවේ. noun එකක්, pronoun එකක්, ඒ වගේම ing form එකක් ඉස්සරහින් කොහොමද මේ pronouns එන්නේ කියලා අපි
samples කීපයක් අරගෙන බලමු හරි. ඉස්සෙල්ලා අලගේ YouTube එකේ example එකක් අපි ඉස්සරහට බලමු. Example 1 before a noun කියන්නේ නාම පදයක් ඉස්සරහින් preposition එකක් ආවම උදාහරණයක් fish fish live in water මාළුව ජීවත් වෙනවා වතුරේ fish live in water එතන ඔයාලගේ පාවිච්චි කරන preposition එක තමයි in කියන එක. in කියන එක අපි දාලා තියෙන්නේ water කියන noun එක ඉස්සරහින්. හරිද? preposition එක පාවිච්චි කරා නාම පදයක් ඉස්සරහින් ඔය in on under ඒවා prepositions of place නේ. තැනක් ගැන කියන්න පාවිච්චි කරන preposition. මේක තැනක් ගැන කියන්නේ නාම පදයක් ඉස්සරහින් තමයි පාවිච්චි කරලා තියෙන්නේ. දෙවැනි example එක අපි දෙවැනි විදිහට කතා කරන්නේ before a pronoun. pronoun එකක් ඉස්සරහින්. pronouns මතකයිනේ මොනවද pronouns කියලා කියන්නේ? pronouns කියන්නේ the words we use instead of nouns. හරිද? ඒ කියන්නේ නාම පද වෙනුවට පාවිච්චි කරන පද තමයි pronouns. pronouns හතක් තියෙනවා pronouns හත I we you they he she it they මේ හතනේ I we you they he I we you he she it they මේ මොන pronouns ද මේවා මේවට අපි කියන subject pronouns ඒ කියන්නේ මේවා එන්නේ වාක්‍යයේ කොතනට විතරයිද වාක්‍යයේ subject එක විතරයි. subject එකට විතරයි object එකට එනවා නම් ඒවා මොන pronouns ද object pronoun object pronouns then I වල object එක තමයි we වල object එක තමයි us you වල object එක youමයි you වල him his he වල her it they වල them then before a pronoun කියලා කියන්නේ pronoun එකකට ඉදිරියේ ඉන්න පුළුවන් preposition එකක් ඒ pronoun එකක් කිව්වහම ඒක ගොඩක් වෙලාවට subject pronoun එකක් object pronoun එකක් ගොඩක් වෙලාවට ඒක මොන pronoun එකක්ද object pronoun එකක් තමයි. ගොඩාක් වෙලාවට object pronoun එකක් ඉස්සරහින්.
මට දෙනවා subject pronoun එකක් තියෙනවා object pronoun එකක් තියෙනවා. ඒකෙන් ගොඩක් වෙලාවට මේ preposition එක එන්නේ object pronoun එක ඉස්සරහින්. හරි? ඒක මතක තියාගන්න ඕනේ. pronouns subject pronouns හතරයි object pronouns හතරයි මතක තියෙනවා. මම ඔයාලට අර pronouns chart එකක් ලියුවා. ඉන්න ලියා ගන්න. ගියවුද්දේ. හරි? ඒවා මතක තියෙන්න ඕන දැන්. ඔය බලමු අපි example එක අරගෙන pronouns වල මෙන්න මේ me, us, you, him, her, it, them object pronouns. ඔන්න ඕව ඉස්සරහින් තමයි ගොඩාක් වෙලාවට එන්නේ. හරි. බලමු example එක අපි උදාහරණය. My father bought a gift for me. මගේ තාත්තා මට තෑග්ගක් අරගෙන ආවා. මොකක්ද preposition එක? මොකක්ද පාවිච්චි කරලා දෙන preposition එක? කියන්න බෑ. මොකක්ද පාවිච්චි කරලා දෙන preposition එක? for කියන එක. මේක තමයි preposition එක. me කියන එක තමයි pronoun එක. මොන pronoun එකද? object pronoun එක. me කියන pronoun එකට ඉස්සරහින් for කියන preposition එක පාවිච්චි කරලා තියෙනවා. ඒක තමයි කියන්නේ before a pronoun. noun එකක් ඉස්සරහින් pronoun වෙන්න පුළුවන්. noun එකක් ඉස්සරහින් preposition වෙන්නත් පුළුවන්. pronoun එකක් ඉස්සරහින් preposition එක එන්නත් පුළුවන්. ඊළඟට තව එකක් තියෙනවා before the ing form of a verb. තමයි තුන්වෙනි. before a before the ing form of a verb. The ing form of a verb. verb එකක ing form එක ඉස්සරහින්. verb එකක ing form එක කොහොමද? play තමයි verb එක. ඒකේ ing form එක තමයි playing. මේ ing form එක ඉස්සරහින් ඉන්න පුළුවන්. මම මේකට උදාහරණය example එක. She spent all her money on buying clothes. She spent all her money on buying clothes. එතන ing form එකක් තියෙනවා. buy කියන verb එකේ ing form එක buying. buying තමයි ing form. buying කියන ing form එක ඉස්සරහින් තියෙනවා on කියලා preposition. අය ඔක්කොම මුදල් වැය කරා දුම් මිලදී ගන්න. හරිද? එතකොට අපි අර කලින් කිව්වා වගේ prepositions අපිට පාවිච්චි කරන්න පුළුවන්
නාම පද ඉස්සරහින් pronouns සර්වනාම පද ඉස්සරහින් and the ing form of verb එකක ing form එක ඉස්සරහින් පාවිච්චි කරන්න පුළුවන්. එහෙම පාවිච්චි කරලා අපි තැනක් ගැන කියන්න පුළුවන්, ටයිම් එකක් වෙලාවක් ගැන කියන්න පුළුවන්, purpose අරමුණක් ගැන කියන්න පුළුවන්, ඊටමතරව හදපු දෙයක් ගැන කියන්න පුළුවන්. හරි, අඩංගු වෙච්ච දෙයක් ගැන කියන්න පුළුවන්. හරිද? මේ වගේ ගොඩාක් තේරුම් දෙන්න පුළුවන්. හැබැයි අපි දාන්නේ නාම පදයක් ඉස්සරහින්, noun එකක් ඉස්සරහින්, pronoun එකක් ඉස්සරහින්, එහෙම නැත්නම් ing form එකක් ඉස්සරහින් තමයි දාගන්න ඕනේ මේ prepositions. හරි. එතකොට prepositions වල මේ කරපු කොටස තේරුණාද? කවුරු හරි කෙනෙක් ඉන්නවා තේරුනේ නැති අද කරපු කොටස. තේරුම් නැති කෙනෙක් ඉන්නවද? හැමෝටම තේරුණාද? ඔව් සර්. සමහර අය ඉන්නවා දැන් මේකේ. ඔව් ආඩියෝ ලයින් ඩෙස්ක්ටොප් කතා කරා ළමයි නම් කතා කරන්නේ නැහැ. සමහර අය. හරි. ඒක නිසා මම කිව්වේ දැන් වෙන පන්ති වල මම කොච්චරවත් කතා කරන්න එපා කියලා. මේ පන්තියේ ඉන්න අයට මම කියන්නම කතා කරන්නේ. හරි. මේකක් තියෙන මේ ක්ලාස් එකේ. වෙන ක්ලාස් වල සමහර පන්ති වල මට මේ ඔක්කොම මියුට් කරලා මෙහින් ඔක්කොම මියුට් කරලා මම කරන්නේ සමහරවල්. මොකද සමහර අය කතා කරන ඉවරයි. මේ පන්තියේ එහෙම කිසි කරදරයක් නැහැ. කවුරුත් මුත් අහන්නේ නැහැ. හොඳ ළමයි. හරි. ඒක නිසා හරි. මොනවා හරි ඔයාලට තේරුම් නැති මොනවා හරි කොටසක් තියෙනවා නම් කියන්න හොඳ. පැහැදිලි කරන්න නයිවා. right. ඔයාලා ගෙදරදී කරන්න ඕන question number 5. question number 5 කරන්න ඕනේ, 6 කරන්න ඕනේ, 7 තුන්වෙනි පිටුවේ. ඊට පස්සේ හතරවෙනි පිටුවේ ආයිමත් question number 8 අටත් කරන්න ඕනේ. 5 6 7 8 question number 5 6 7 and 8 ඒ ප්‍රශ්න හතරට උත්තර ලියන්න ඕන. ඔක්කොම prepositions වලින් තියෙන්නේ. විපාක පද වලින් තියෙන්නේ. ඒ නිසා ඒ ටික ඒකට උත්තර ලියන්න ඕනේ. මේක දැන් උත්තර වාර ලියාගෙන යනකොට උත්තර හොයනකොට සමහර prepositions වල තේරුම් බලා ගන්න බැරි වෙයි. හරිද? දැන් අපි ගත්තොත් පස්වෙනි ප්‍රශ්නයේ filling the blanks using the prepositions given below කියලා තියෙනවානේ. prepositions පාවිච්චි කරලා හිස් තැන් පුරවන්න. Now the prepositions are given above the question. So ප්‍රශ්න උඩින් prepositions දීලා තියෙනවා. ඒ preposition ටික තමයි among පළවෙනි එක. among කිව්වහම මොකද තේරුම? among කියලා කිව්වොත් අතර. between කියන එකත් අපි පාවිච්චි කරනවා අතර. හැබැයි between කිව්වොත් දෙන්නෙක් අතර. among කිව්වොත් ඊට වැඩිය දෙන්නෙකුට වඩා වැඩි පිරිසක් අතර among. ඊළඟට of තියෙනවා. of කිව්වොත් මම කිව්වේ හදපු දෙයක්. මොනවා හරි අඩංගු දෙයක්. හරි? අන්න ඒ වගේ දැන් අපි කියන්නේ bag of rice කියලා. ඒ කියන්නේ අඩංගු දෙයක්. bag එකේ තියෙන rice. හරි? දැන් ගත්තේ made of gold. රත්තරන් වලින් හදලා තියෙන අන්න ඒ වගේ. for කිව්වහම ගොඩක් වෙලාවට කාලයක් ගැන කියන්නත් ගන්නවා. ඒ කියන්නේ for 2 hours කිව්වොත් පැය දෙකක්. හරි? කාලය කාල පරතරය හරි? ඒ වගේම අරමුණක් ගැන කියන්නත් ගන්නවා. ඒ කියන්නේ මම කිව්වොත් එහෙම he went for walk කියලා ඒක දැස ඔහු ඇවිදින්න ගියා.
එතන for පාවිච්චි කරලා තියෙන අරමුණ ගැන කියන්නේ. මේ වගේ. from කියලා කිව්වොත් කාගෙන් හරි එහෙම නැත්නම් he comes to school from goal කියලා කිව්වොත් ගාල්ලේ ඉඳලා. මේ වගේ. හරිද? beside කිව්වම පැත්තෙන්. මොකක්ද ඒකට පැත්තෙන් නම් beside. beneath කිව්වම යට. beneath කිව්වොත් යට. මොකක්ද ඒකට යටින් කියන එක. අන්න ඒ වගේ prepositions වල meanings තේරුම් තියෙනවා. හරිද? තේරුම බලා ගන්න බැරි නම් dictionary එක බලන්න තේරුම. හරිද? ඒක තේරුම බලා ගන්න පුළුවන්. අපේ සතිය කොහොමද මේ answers කතා කරනවා. හරිද? ඒක නිසා අර කරපු කරලා තියෙන අපි 5 6 7 8 කියන questions වලට answers ලියන්න. ඒක ලියලා තියන්න. ඒකේ answers අපි ලබන සතියේ කතා කරනවා. ලබන සතියේ මේ වෙලාවට 7:45ට පන්තියේ තියෙනවා. ඒකේදී අපි මේකේ උත්තර කතා කරනවා. what answers ලියලා තියන්න. එහෙනම් අදට පන්තිය නවත්තනවා. මේක වීඩියෝ එකක් ඔයාලට ඊට වගේ වෙනකොට වෙබ්සයිට් එකෙන් බලන්න පුළුවන්. වෙබ්සයිට් එකට ගිහින් බලන්න. ගිහින් බලන්න පුළුවන් කවුරු හරි දෙපු නැති කෙනෙක් ඉන්නවා. හරි එහෙනම් අදට ක්ලාස් එක නවත්තනවා. Good night children.